ඉතින් අද වීඩියෝෙන් කතා කරන්න ඔයාලා කලින් දැක්කා වගේ මෙන්න මේ ගොඩක් දෙනා හොයන AI images කොහොමද හදාගන්නේ කියලා තමයි අද වීඩියෝෙන් කතා කරන්නේ. ඉතින් මම ඊට කලින් වීඩියෝ එකක් ගෙනාවා. ඒ වීඩියෝ එකෙන් මම කතා කරේ AI හරහා කොහොමද social media account එකක තියෙන නම දාලා image එකක් හදාගන්නේ කියලා තමයි ඒ වීඩියෝ එකෙන් කතා කරේ. ඉතින් ඒ වීඩියෝ එක බලපු නැති කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යයෙන්ම ඒක බලන්න පුළුවන්. මම පල්ලා description එකේ තියන්න. ඉතින් අපි වැඩි කතාවක් නැතුව වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මෙන්න මේ ඔයාලා කලින් දැක්කා වගේ මේ කාලේ ගොඩක් දෙනා හොයන මෙන්න මේ AI images හදාගන්නේ කියලා. ඉතින් com.lk YouTube channel එක තාම subscribe කරලා නැති කෙනෙක් ඉන්නවා නම් දැම්මම subscribe කරලා එකතු වෙන්න පුළුවන්. හරි ඉතින් අපි වැඩි කතාවක් නැතුව වීඩියෝ එකට ගිහිල්ලා බලමු. ඉතින් මේ වීඩියෝත් එක්ක එකතු වෙලා ඉන්නවාට සුබ දවසක්. හරි ඉතින් අද වීඩියෝෙන් කතා කරන්නේ ඔයාලා කලින් දැක්කා වගේ AI images කොහොමද හරියටම ක්‍රියේට් කරගන්නේ කියලා තමයි අද වීඩියෝෙන් කතා කරන්නේ. ඉතින් ඇත්තටම ඔයාලට මේ වැඩේ ක්‍රම දෙකකින් කරන්න පුළුවන්. එකක් තමයි Play Store එකට ගිහිල්ලා BNG කියන app එක වගේ ෆෝන් එකට download කරගත්තයින් පස්සේ මේ app එක open කරලා account එකක් හදාගත්තයින් පස්සේ මේ app එක මාර්ගයෙන් ඔයාලට පුළුවන් වෙන AI images ක්‍රියේට් කරගන්න. එහෙම නැත්නම් දෙවෙනි ක්‍රමය තමයි දැන් මම මේ ඔයාලට කියලා දෙන්න යන්නේ. ඉතින් මම මේ වීඩියෝෙන් කතා කරන්නේ app එක හරහා මේ වැඩේ කරගන්න විදිය නම් නෙමෙයි. website එක හරහා මේ වැඩේ කොහොමද කරගන්නේ කියලා දැන් මම කතා කරන්න. ඉතින් ඔයාලට කරන්න තියෙන Chrome app එක open කරගන්න එක. Chrome app එක open කරගත්තායින් පස්සේ ඔයාලට උඩ පේන ඇති මෙන්න මෙතන තියෙන search bar එක. දැන් මම මෙන්න මේ search bar එකට touch කරලා මම මේ විදිහට search කරගන්නවා. හරි මම මෙන්න මේ search bar එකේ image creator කියලා search කරගන්නවා. search කරගත්තායින් පස්සේ මෙන්න මේ වගේ උඩින්ම website එකක් එනවාට බලා ගන්න පුළුවන් වෙනවා. මෙන්න මේ website එකට තමයි දැන් ඔයාලා touch කරගන්න ඕනේ. හරි මෙහෙම touch කරගත්තායින් පස්සේ ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන් වෙනවා Microsoft Bing කියලා. ඉතින් ඔයාලා දැන් මේක වෙබ්සයිට් එකෙන් ආවත් ඇප් එකෙන් ගියත් අනිවාර්යයෙන්ම ඔයාලට මේ Microsoft Bing කියන එකේ account එකක් හදාගන්න සිද්ධ වෙනවා. ඉතින් ඇත්තට මම මේ වීඩියෝ එකේ account එකක් හදන හැටි කියලා දෙන්න යන්නේ නැහැ. ඉතින් මම ඊට කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. හරි මම මේ වීඩියෝ එකේදී කතා කරා මෙන්න මේ Microsoft Bing කියන වෙබ්සයිට් එකකින් ආවට පස්සේ මෙන්න මේ වෙබ්සයිට් එකෙන් කොහොමද account එකක් හදාගන්නේ කියලාත් මම මේ වීඩියෝ එකේදී කතා කරා. එහෙම නැත්නම් Bing කියන app එක download කරලා ඒ app එකේ account එකක් හදලා ඒ වැඩේ කරගන්න කොහොමද කියලා මම කතා කරා. ඉතින් ඇත්තටම මේකේ account එකක් හදාගන්න දන්නේ නැත්නම් ඔයාලට සිද්ධ වෙනවා මේ වීඩියෝ එක බලන්න. ඉතින් මේ වීඩියෝ එක මම පල්ලෙහා description එකේ දාලා තියන්නම්. ඔයාලට ඒක touch කරලා ගිහිල්ලා වීඩියෝ එක බලන්න පුළුවන්. හරි ඉතින් ඇත්තටම සමහර විට ඔයාලට account එකක් හදාගන්න මේ වීඩියෝ එක බලන්න ඕන වෙන්නේ හේකුත් නෑ. ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන බලා ගන්න පුළුවන් වෙනවා. ඔයාගේ Microsoft Bing කියන වෙබ්සයිට් එක ඇතුළට ආවට පස්සේ ඒ කියන්නේ මෙන්න මේ ඉන්ටර්ෆේස් එකට ආවට පස්සේ මෙතන බලා ගන්න පුළුවන් වෙනවා join and create කියලා. මෙන්න මේ join and create කියන එක touch කරගත්තාන් පස්සේ ඔයාලට පුළුවන් වෙනවා මෙන්න මේ Microsoft Bing කියන වෙබ්සයිට් එකට ආවට පස්සේ මෙන්න මේ Microsoft Bing කියන එකේ account එකක් හදලා මේ වැඩේ කරන්න. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මෙතන තියෙනවා මේවා එකක්. ඉතින් මේකට ටච් කරගත්තාන් පස්සේ දැන් බලා ගන්න පුළුවන් වෙනවා ඔයාගේ කීබෝඩ් එක එනවා. හරි ඉතින් මම පල්ලෙහා description එකේ ඔයාලට දැන් මෙන්න මේ පේනවා වගේ මේ වගේ එකක් දාලා තියෙනවා. ඔයාලට ඒක copy කරගෙන ඇවිල්ලා මෙතෙන්ට paste කරන එක තමයි කරන්න තියෙන්නේ. ඉතින් ඇත්තට මේක copy කරගන්න දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් මම මේ වීඩියෝ එකේ අන්තිමට දාලා තියන්නම් කොහොමද ඒක ලේසියෙන්ම copy කරගන්නේ කියලා. ඉතින් මේ වීඩියෝ එක අන්තිමට බලන්න ඒක copy කරගන්න විදිය. හරි දැන් ඒක copy කරගෙන ආවට පස්සේ ඔයාලා කරන්න ඕනේ මෙන්න මේකට touch කරගෙන ඉඳලා මෙන්න මේ විදිහට මේක paste කරන එක. paste කරායින් පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. හරි ඉතින් මෙන්න මෙතන බලා ගන්න පුළුවන් වෙනවා දැන් මගේ නම තියෙනවා. ඉතින් ඔයාගේ නම මේක නෙවෙයි වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට කරන්න තියෙන මගේ නම මෙතනින් අයින් කරලා ඔයාගේ නම මෙතෙන්ට type කරගන්න එක. හරි ඉතින් මේ වීඩියෝ එක බලන ඔයා girl කෙනෙක් වෙන්නත් පුළුවන්. ඒ වගේම boy කෙනෙක් වෙන්නත් පුළුවන්. ඉතින් boy කෙනෙක් වුණොත් අවුලක් නැහැ. ඔයා girl කෙනෙක් නම් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන boy කියන එක අයින් කරලා මෙතනින් girl කියලා type කරගන්න එක. හරි ඉතින් තව ඔයාලට මේක වෙනස් කරගන්න ඕනේ දේවල් තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයාලට ඒක වෙනස් කරගන්න පුළුවන්. හරි ඉතින් ඔයාලට ඕන දේවල් ටික වෙනස් කරගත්තාන් පස්සේ මෙතන බලා ගන්න පුළුවන් වෙනවා පල්ලෙහා create කියලා නිල් පාටින් බටන් එකක් තියෙනවා. දැන් මේක මම touch කරගන්නවා. මේක touch කරගත්තාන් පස්සේ මෙන්න වගේ creating කියලා ටිකක් වෙලා ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේක ටිකක් වෙලා එනකම් මේ වගේ තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා දැන් මම මෙතෙන්ට දීපයකට අනුව මෙන්න මගේ images 4ක් create කරලා දෙනවා. හරි දැන් මම මෙන්න මේ එක image එකකට මෙන්න විදිහට touch කරගන්නවා. touch කරගත්තාන් පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම මේක පොඩ්ඩක් zoom කරගත්තොත් බලා ගන්න පුළුවන් වෙනවා මගේ නම මෙන්න මේ විදිහට තියෙනවා. හරි ඉතින් ඔයාගේ නම ඔයාට ඕන විදිහට වෙනස් කරගන්න පුළුවන්. මම අර කලින් කියපු විදිහට. හරි ඉතින් මේ වීඩියෝ එක බලන ඔයා girl කෙනෙක් නම් ඔයාට කරන්න තියෙන්නේ අර boy කෙනෙක් අයින් කරලා girl කෙනෙක් දෙන්න තියෙන්නේ. හරි ඉතින් මම කියපු විදිහට ඔයාට ඒවා වෙනස් කරගන්න පුළුවන්. හරි දැන් මම කියලා දෙන්නම් මෙන්න මේ images කොහොමද gallery එකට download කරගන්නේ කියලා. හරි දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ image එක උඩ touch කරගන්න එක. ඒ කියන්නේ ඔයාලට gallery එකට save කරගන්න ඕනේ image එක උඩ touch කරගන්න එක. ඉතින් දැන් touch කරලා ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ photo එක උඩ touch කරගෙන ඉන්න එක.
ටච් කරගෙන හිටියට පස්සේ ඔයාලට බලන්න පුළුවන් වෙනවා මෙන්න මෙතන එනවා download image කියලා. මේක ටච් කරගන්න. මේක ටච් කරගත්තන් පස්සේ මේක ඔයාගේ gallery එකට save වෙනවා. ඉතින් ඔයාලට මෙතන එක ෆොටෝ එකක් නෙමෙයි මේ ෆොටෝස් 4ම උනත් ඔයාලට save කරගන්න පුළුවන්. හරි ඉතින් මේ වීඩියෝ එකේදී ඔයාලට පොඩි දෙයක් කියන්න තියෙනවා. ඉතින් මෙන්න මේ දේම මම මීට කලින් AI images create කරගන්න වීඩියෝ එකක් කරා. මෙන්න මේ වීඩියෝ එකේදීත් ගොඩක් අය මෙන්න මේ ගැන කමෙන්ට් කරලා මගෙන් අහලා තිබුණා. මෙන්න මේ Microsoft BNG කියන වෙබ්සයිට් එකකිනුයි එහෙම නැත්නම් BNG කියන app එකකිනුයි මෙන්න මේ විදිහට AI images create කරගන්න පුළුවන් ගානක් තියනවාද කියලා. ඉතින් ඇත්තටම ඔහු ඉතින් ඔයා BNG කියන app එකෙන් image create කරාත් එහෙම නැත්නම් Microsoft BNG කියන මෙන්න මේ වෙබ්සයිට් එකට ඇවිල්ලා AI image මේ වෙබ්සයිට් එක හරහා create කරාත් ඔයාට මෙන්න මේ වෙබ්සයිට් එකකිනුයි app එකකිනුයි image create කරගන්න පුළුවන් අවස්ථා ගණනක් තියෙනවා. ඉතින් ඇත්තටම AI images create කරගන්න පුළුවන් වාට එක account එකකින් 15ක් විතරයි. ඉතින් වාට එක බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මෙතන දකුණු අත පැත්තේ. කාසියක icon එකක් වගේ තියෙනවා මෙන්න මේ වගේ. ඉතින් මෙන්න මෙතන බලා ගන්න පුළුවන් වෙනවා මගේ දැනට 13යි තියෙන්නේ. ඉතින් මෙන්න මෙතන account එකක් create කරගත්තෙන් පස්සේ මෙතන 15ක් පෙන්නනවා. ඉතින් ඔයා මේක හරහා AI images create කරන්න මෙන්න මේක අඩු වෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. හරි ඉතින් ඒගොල්ලන්ට තව ප්‍රශ්නයක් තිබුණා. ඒක තමයි දැන් හිතන්නකෝ මෙන්න මේ විදිහට 15ම ඉවරුණා කියලා. ඉතින් මෙන්න මේ විදිහට 15ම ඉවරුණාට පස්සේ AI images create කරගන්න බැයිද කියලා. ඉතින් ඇත්තටම මේ account එකෙන් එහෙම කරන්න බෑ. ඉතින් ඒකට ඔයාලට කරන්න වෙන්නේ ආයෙ account එකක් create කරගන්න එක. ආයෙ account එකක් create කරගත්තන් පස්සේ මෙන්න මෙතන ආයෙ 15ක්ම වාට එනවා. ඉතින් ඊට පස්සේ වාට මේ 15 ඉවර වෙනකම්ම AI images create කරගන්න පුළුවන්. ඉතින් ඒ 15ක් ඉවරනාට පස්සේ වාට AI images create කරගන්න ඕන නම් වාට කරන්න තියෙන්නේ ආයෙ අලුත් account එකක් හදලා ඒ account එකෙන් වාට AI images create කරගන්න එක. හරි ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට උත්තර ලැබුණා කියලා. හරි මම පල්ලෙහා description එකේ 1 2 කියලා මෙන්න වගේ දෙකක් දාලා තියෙනවා. මෙන්න මේ දෙකෙන් මම ඉස්සෙල්ලා කතා කරේ මෙන්න මේ පළවෙනි එක ගැන. ඉතින් ඒ කියන්නේ මේ වීඩියෝ එක බලන ඔයා කලින් images හදා ගන්න නම් ආවේ ඔයාට කරන්න තියෙන්නේ පල්ලෙහා description එකේ 1 කියලා දාලා තියෙන ටික copy කරගෙන ආවිලා මෙතෙන්ට paste කරගන්න එක. ඉතින් මම මේ දැන් කතා කරන්නේ අන්න ඔයාට දැන් මෙන්න මේ පේනවා වගේ AI images create කරගන්න එක ගැන තමයි දැන් කතා කරන්නේ. ඉතින් මෙන්න මේක ඔයාට copy කරගන්න පුළුවන් මම පල්ලෙහා description එකේ 2 කියලා දාලා තියෙනවා. හරි ඉතින් මම description එකේ දෙවෙනියට දාලා තියෙන්නේ copy කරගෙන ආවයින් පස්සේ ඔයාලා මේක මෙතනින් paste කරගත්තයින් පස්සේ ඔයාලට මෙන්න මේගේ බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් මගේ නම මෙතන බලා ගන්න පුළුවන් වෙනවා කලින් එකේ වගේම. ඉතින් ඔයාගේ නම මේක නෙමෙයි වෙන්න පුළුවන්. මම කලින් කියපු විදිහටම ඔයාලට කරන්න තියෙන මගේ නම මෙතනින් අයින් කරලා ඔයාගේ නම මෙතන type කරගන්න එක. ඒ වගේ මම කලින් වගේ මේ වීඩියෝ එක බලන ඔයා girl කෙනෙක් වෙන්නත් පුළුවන්, boy කෙනෙක් වෙන්නත් පුළුවන්. ඉතින් girl කෙනෙක් වුණොත් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන boy කියන එක අයින් කරලා girl කියන එක මෙතනට type කරගන්න එක තමයි කරන්න තියෙන්නේ. හරි ඉතින් මේක ඔයාට ඕන දෙයක් වෙනස් කරගන්න පුළුවන්. ඉතින් ඇත්තටම මම මේ පල්ලෙහා description එකේ දාලා තියෙන එකක්වත් ඔයාට අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාට මොන වගේ AI image එකක්ද create කරගන්න ඕනි කියලා එක මෙතනින් දුන්නායින් පස්සේ ඔයාට AI image එකක් create කරගන්න පුළුවන්. හරි ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් නා දැන් මෙන්න මෙතන 11ක් තියෙනවා. ඉතින් මෙන්න මේ 11 අඩු වෙනවා. දැන් මම මෙන්න මේ create කියන එක ටච් කරගත්තායින් පස්සේ. හරි ඉතින් දැන් ඔයාටත් කරන්න තියෙන්නේ මම අර දෙවෙනියට description එකේ දාලා තියෙන්නේ copy කරගෙන ඇවිල්ලා මෙතෙන්ට paste කරගන්න. paste කරගෙන ඔයාට ඕන දේවල් ටික වෙනස් කරලා මෙන්න මෙතන බලා ගන්න පුළුවන් නා create කියලා එකක් තියෙනවා නිල් පාට එකක් මේක ටච් කරගන්න. හරි ඉතින් මේක ටච් කරගත්තන් පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් වෙනවා ටිකක් වෙලා යනකොට AI images create කරලා දෙනවා. හරි ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් වෙනවා දැන් මම මෙන්න මේ දීපු එකට අනුව මෙන්න වගේ images 4ක් create කරලා දුන්නා. හරි දැන් මම මේ එක ෆොටෝ එකක් උඩ මෙන්න මේ විදිහට ටච් කරගන්නවා. මේ විදිහට ෆොටෝ එකක් උඩ ටච් කරගත්තන් පස්සේ ඔයාට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මම කිව්ව දේවල් ඔයාට වෙනස් කරලා ඔයාට ඕන විදිහට AI images එකක් create කරගන්න පුළුවන්. හරි දැන් ඔයාට මේ ෆොටෝ එක download කරගන්න තියෙන අර කලින් කියපු විදිහට මේ ෆොටෝ එක උඩ ටච් කරගෙන ඉඳලා මෙන්න මේ download image කියන එක ටච් කරගන්න විතරයි කරන්න තියෙන්නේ. හරි ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මෙතන අර 11ක් කියලා තිබ්බ එක දැන් 10ක් වෙලා තියෙනවා. ඔයා මෙතන AI images create කරගන්නවා නම් ඒක ටික එන්න අඩු වෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. හරි ඉතින් ඔයාට මේ විදිහට පුළුවන් AI images create කරගන්න. ඉතින් මම මේ වීඩියෝ එකේ අන්තිමෙන්ම කියනවා කිව්වා කොහොමද description එකේ තියෙන එක copy කරගන්නේ කියලා. ඉතින් දැන් මම කියන්නම් කොහොමද copy කරගන්නේ කියලා. හරි ඉතින් ඔයාට description එකේ තියෙන එක copy කරගන්න නම් ඔයාට කරන්න තියෙන්නේ description එකේ screenshot එකක් ගහගන්න එකයි. හරි screenshot එකක් ගහගත්තෙන් පස්සේ ඔයාගේ phone එකේ lens කියලා එකක් මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට කරන්න තියෙන්නේ Google app එක මෙන්න මේ විදිහට open කරගන්න එක. Google app එක open කරගත්තෙන් පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් නම් මෙන්න මෙතන search bar එකේ දකුණු අත පැත්තේ mic icon එකට එහා පැත්තේ මෙන්න මේ වගේ icon එකක් තියෙනවා. මේක touch කරගන්න. මේක touch කරගත්තෙන් පස්සේ
ඔයාට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන් වෙයි. හරි ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මෙතන තියෙනවා ටෙක්ස්ට් කියලා එකක්. මෙන්න මේ ටෙක්ස්ට් කියනකොට ඔයාලා ටච් කරගන්න. මෙහෙම ටච් කරගත්තාන් පස්සේ ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන් වෙනවා. මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ වගේ අයිකන් එකක් තියෙනවා. මේක ටච් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාගේ ගැලරි එකේ තියෙන ෆොටෝස් ටික මෙන්න මෙතන පෙන්නනවා. ඉතින් ඔයා දැන් මෙන්න මේ විදිහට ඩිස්ක්‍රිප්ෂන් එකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගහගෙන ආව නම් ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ ස්ක්‍රීන්ෂොට් එක ගහගෙන ආව ෆොටෝ එක මෙන්න මේ විදිහට ටච් කරගන්න එක. මේ විදිහට ටච් කරගත්තාන් පස්සේ ඔයාට මෙන්න වගේ බලා ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ කොපි කරගන්න ඕනේ එක උඩ ඔයාලා මෙන්න මේ විදිහට ටච් කරගන්න එක. හරි මෙන්න මේ විදිහට ටච් කරගත්තාන් පස්සේ ඔයාට මේක සම්පූර්ණයෙන්ම කොපි කරගන්න ඕන නම් ඔයාට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් නම් දකුණු අත පැත්තේ මෙන්න මේකක් මෙන්න මේක ඇදගෙන එන්න මෙන්න මේ විදිහට. හරි ඉතින් ඔයාට මෙන්න මේ නිල් පාට එක ඇදගෙන ඇවිල්ලා ඔයාට කරන්න තියෙන්නේ කොපි කරගන්න ඕනේ ටික මෙන්න මේ විදිහට සිලෙක්ට් කරගන්න එකයි. හරි ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් නම් මෙන්න මෙතන තියෙනවා copy text කියලා. ඉතින් දැන් ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ copy text කියන කුඩ ටච් කරගන්න එක. හරි මෙහෙම ටච් කරගත්තාන් පස්සේ මේක copy වෙනවා. ඉතින් දැන් ඔයාට පුළුවන් මේ විදිහට copy කරගෙන ඇවිල්ලා අර මං කියපු විදිහට AI images create කරගන්න. ඉතින් අද වීඩියෝ ගැන මොකද හිතන්නේ? වීඩියෝ ගොඩක් වැදගත් වුණා නම් ඒ වගේ වීඩියෝ එකේ මොනවා හරි අවුලක් තියෙනවා නම් ඔයාට මොනවා හරි ගැටලුවක් තියෙනවා අනිවාර්යෙන් පල්ලෙහා comment section එකේ comment එකක් දාගෙන යන්න. ඉතින් වීඩියෝ ගැන මොකද හිතන්නේ කියලාත් අනිවාර්යෙන් පල්ලෙහා comment section එකේ comment එකක් දාගෙන යන්න. ඉතින් අපි ආයේ මේ වගේ වටිනා වීඩියෝ එකකින් තවත් දවසකින් හම්බ වෙනකම් ඕගොල්ලෝ හැමෝටම සුබම සුබ දවසක් වේවා.